ඕගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්න chefstyle YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්නා ඕගොල්ලෝ සියලු දෙනාම. අද මම ඊටමත් වැදගත් මාතෘකාවක් තමයි කතා කරන්න යන්නේ. ඔයා මේ දවස්වල බේකරියක් වගේ පටන් ගන්න හිතන් ඉන්නවනම් ඔයාට වැදගත් වෙයි මේ වීඩියෝ එක. මොකද මේ වීඩියෝ එක හරහාම ඕගොල්ලොත් ඒ කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඕගොල්ලන්ට බේකරියක් වගේ පටන් ගන්න හිතන් ඉන්නවනම් ඕගොල්ලන්ට යන වියදම් මොනවද? ඕගොල්ලන්ට අත්‍යවශ්‍ය items මොනවද? ඒ වගේ කරුණු කාරණා කීපයක් කතා කරන්න යනවා මේ වීඩියෝ එක හරහා. මම අර කිව්වා වගේ ඔයා බේකරියක් වගේ පටන් ගන්න හිතන් ඉන්නවා නම් ඔයාට තමයි මේ වීඩියෝ එක. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා chefstyle YouTube channel එක හරහා. ඔයා channel අලුත් නරතු බඩ බටන් එක ක්ලික් කරලා දැන් subscribe කරන්න. ඔයාගේ යාළුවොත් අනිවාර්යෙන් මේ වගේ වීඩියෝ බලන්න කැමති ඇති. එයාටත් බලන්න share කරන්න. අමතක වෙනකොට මේ වීඩියෝට like එකක් දාන්න. මේ වීඩියෝට මම ඔයගොල්ලන්ගේ like 100ක් බලාපොරොත්තු වෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් like 100 complete කරලා දෙන්න මට. මම හැමදාම කියනවා වගේ chef කෙනෙක් කියන්නේ කෑම හදන එක විතරක් නෙමෙයි. ඔයාට ගොඩාක් දේවල් තියෙනවා මේ ක්ෂේත්‍රය තුල ඉගෙන ගන්න. ඒ දේවල් තමයි මම දන්න සිංහලෙන් ඔයගොල්ලන්ට අරන් එන්නේ. මේ වීඩියෝ කරන්න ප්‍රධාන වශයෙන් හේතුව තමයි සාමාන්‍යයෙන් බේකරි එක ප්‍රොෆිට් මාජින් එක 120ක් විතර වගේ වෙනවා. ඔයා හිතන් ඉන්නවනම් බේකරියක් මහා පරිමාණයෙන් කරන්න ඕන කියලා. මහා පරිමාණය බේකරි එකට 125 30ක් විතර වගේ ප්‍රොෆිට් මාජින් එකක් තියෙනවා. ඒ නිසා හොඳ ලාභයක් ගන්න පුළුවන් ක්ෂේත්‍රයක් තමයි මේ බේකරි ක්ෂේත්‍රය. ඔයාට යම් කිසි අදහසක් තියෙනවා නම් බේකරියක් පටන් ගන්න. එහෙනම් මේ වීඩියෝ එක ඉවරනම් බලන්න කියලා ඔයගොල්ලන්ගේ රික්වෙස්ට් කරනවා. මම කතා කරන පළවෙනිම කාරණේ තමයි oven එකක්. oven එක ඔයාට gas oven එකක් use කරන්න පුළුවන්. එහෙම නැත්නම් electric oven එකක් use කරන්න පුළුවන්. ඒක කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. gas oven එක ලක්ෂ 2.5ත් 4ත් වගේ මුදලකට ඕගලන්ට ගන්න පුළුවන් gas oven එකක්. ඔයා electric වගේ oven එකක් use කරනවා නම් ඔයා අනිවාර්යෙන් 3 phase line එකක් තිබිය යුතුයි. electric oven එක plug කරන්න 3 phase line එකක් ගන්න සාමාන්‍ය රුපියල් 60000ක් විතර වගේ මුදලක් යනවා. oven එකට සාමාන්‍යයෙන් ලක්ෂ 3ත් ලක්ෂ 4ක් වගේ මුදලක් වැය වෙනවා ඔයාට electric oven එකක් ගන්නත්. සාමාන්‍ය electric oven එකෙන් කරන කාර්යයත් එකයි gas oven එකේ කරන කාර්යයත් එකයි කිසිම වෙනසක් නැහැ. ඒකේ තියෙන තමන්ගේ පහසුව අනුව තමයි ඒක වැලියු වෙන්නේ. මම ඔයගොල්ලන්ට ගොඩක්ම රෙකමන්ඩ් කරන්නේ gas oven එකක් use කරන්න කියලා. සාමාන්‍යයෙන් gas එකකුත් දැන් රුපියල් 5000ක් විතර වගේ වෙනවා. gas බෝතලෙකුත් ඔයා සල්ලි දීලා ගත්තොත් රුපියල් මේ වෙද්දි රුපියල් 20000ක් විතර වගේ වෙයි. ඒ නිසා ඔයා කුමන වර්ගයේ oven එකක් use කරුවත් electricity වලටයි gas වලටයි oven එකටයි ඔයා රුපියල් ලක්ෂ 5ක් විතර වගේ මුදලක් ඔයා යට කරන්න වෙයි. ඊට පස්සේ අත්‍යවශ්‍ය කාරණේ තමයි මැෂින් බෝල් එකක් වට අත්‍යවශ්‍යයි. මැෂින් බෝල් එක කියන්නේ අපිට ඩෝ එක අනාගන්න අතින් අනන්න පොඩ්ඩක් අමාරුයි. ඒ නිසා මැෂින් බෝල් එකක් අනිවාර්යෙන් ගත යුතුමයි. සාමාන්‍ය ලංකාවේ මුදලින් මැෂින් බෝල් එකක් මේ විදිහට ලක්ෂ 3ක් විතර වගේ මුදලක් වෙනවා. මැෂින් බෝල් එකටත් ඔයාලට අනිවාර්යෙන් 3 phase කරන්ට් එකක් අත්‍යවශ්‍යයි. ඒ නිසා 3 phase line එකක් ඔයා අනිවාර්යෙන් ගත යුතුමයි. සාමාන්‍යයෙන් ඔයා හිතන් ඉන්නවා නම් second hand වගේ මැෂින් එකක් ඇති කියලා. ඇත්තටම ඇති. නමුත් ලක්ෂ 2.5 3ක් අතර වගේ මුදලක් යයි මැෂින් බෝල් එකකට. ඒ නිසා ඔයා ලක්ෂ 3ක් වගේ තියාගන්න මැෂින් බෝල් එකකට. ඊට පස්සේ තුන්වෙනි කාරණේ තමයි අපිට අත්‍යවශ්‍යයි ඊළඟ බඩු. ඒ කියන්නේ oven tray අත්‍යවශ්‍යයි. ඊට පස්සේ mold අත්‍යවශ්‍යයි. ඊට පස්සේ ඩෝ එක දිග අරගන්න table අත්‍යවශ්‍යයි. ඒවටත් ඔයා රුපියල් 50000ක් 60000ක් විතර වගේ මුදල් ප්‍රමාණයක් ඔයා අයින් කරගන්න ඕන. oven tray ටිකයි mold ටිකයි ඒ බඩු ටික ගන්න. ඊට පස්සේ ඔයා ingredients ටික ඔයාලා හැස්ති කරගන්න ඕන. ingredients කියන්නේ flour, butter, oil වගේ ingredients ටික ඔයාලා හැස්ති කරගන්න ඕන. සාමාන්‍යයෙන් ඔයාට පිටිමිටියක් ගන්න පුළුවන් රුපියල් 15000කට වගේ මුදලකට ඔයාලට පිටිමිටියක් ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයිල් ගන්න පුළුවන්. මේ දවස්වල ඔයිල් ටිකක් ලාභයි. ඒ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික ගන්න ඔයාලට රුපියල් 50000ක් විතර වගේ මුදල් ප්‍රමාණයක් ඔයා තියාගන්න ඕන. මම කතා කරන පස්වෙනි කාරණේ තමයි වැදගත්ම කාරණේ. ඒ තමයි ප්ලේස් එකක්. Tamanටම කියලා ප්ලේස් එකක් තියෙනවා නම් ඒක ගැටලුවක් නෑ. නමුත් ඔයා රෙන්ට් එකට වගේ ඔයා ප්ලේස් එකක් ගන්න හිතන් ඉන්නවා නම් අපි හිතමු 20000ක් විතර වගේ අවම රෙන්ට් එකක් කියලා. ඔයාට අඩුම තරමේ මාස 4කවත් ඔයාට ඇඩ්වාන්ස් පේමන්ට් එකක් පේ කරන්න වෙයි ඔයාගේ ප්ලේස් එකට ලොකේෂන් එකට. ඒ නිසා ඒකටත් ඔයා රුපියල් ලක්ෂයක් විතර වගේ වෙනම තියාගන්න. ඊට පස්සේ හයවෙනි කාරණේ තමයි මෑන් පවර් එක. ඔයාට බේකරි සම්බන්ධව යම් කිසි දැනුමක් තියෙනවා නම් ඔයාට බෙඩ් එකක් හදාගන්න, බන් එකක් හදාගන්න වගේ දැනුමක් තියෙනවා නම් ඒක ගැටලුවක් නෑ. මෑන් පවර් එක කියන්නේ තමන්ම තමයි ඒකට මහන්සිය යොදවන්නේ. තමන්ම තමයි items හදන්නේ. නමුත් ඔයා වෙන chef කෙනෙක්ව ගන්න හිතන් ඉන්නවා නම් බේකරියට ඒගොල්ලන්ටත් වෙනම මුදලක් සාමාන්‍ය යට කරන්න වෙනවා. සාමාන්‍ය දවස් කුලියකට ඔයා ගත්තොත් දවසේ රුපියල් 2500ක් විතර වගේ මුදලක් ඕන ඉල්ලනවා බේකරි chef කෙනෙක්. ඒ නිසා ඒකනත් ඔයා වැඩි සැලකිල්ලක් දක්වන්න. බේකරියක් පටන් ගන්න හිතන් ඉන්නවා නම් පුළුවන් උපරිමයෙන්ම try කරන්න තමන්ම කෑම හදන්න. ඒ නිසා බේකරියක් වගේ පටන් ගන්න හිතන් ඉන්නවා නම් මම දකින්න ඔයාම production කරන්න කියලා. එතකොට තමයි හොඳ ලාභයක් ගන්න පුළුවන් වෙන්නේ. එතකොට ඉක්මනින් ඔයාගේ බේකරිය තව expand කරන්න පුළුවන්. ඒ ගැන පොඩ්ඩක් අවධානයෙන් ඉන්න. මම කතා කරන අන්තිම කාරණේ තමයි sales. ඔයා බේකරිය production ටික පටන් අරගෙන ඔයා කෑම හැදුවට වැඩක් නැහැ. ඔයාට sell කරගන්න තරම් නැත්නම්
එහෙම නැත්නම් ඔයාලට එළියෙන් අවුට්ලට් එකක් ගන්න වෙනවා. ඔයා පාරක් අයිනේ වගේ බේකරියක් පටන් ගත්තොත් ඔයාලට chance එකක් තියෙනවා. එතනම පොඩි අවුට්ලට් එකක් හදාගන්න. නැත්නම් වෙන වෙන කඩවල වලට දාන්න පුළුවන් ඔයාලට. නැත්නම් චූම්පන් වගේ ට්‍රක් එකක් ඔයාලට ගන්න වෙනවා. චූම්පන් වලින් ඩිලිවරි කරන්න. ඒ දේවල් ගැනත් පොඩ්ඩක් ඔයා සැලකිලිමත් වෙන්න ඕන. මේ වීඩියෝ එක හරහාම මුලත් ඒ කතා කරුවා. ඔයා බේකරියක් වගේ පටන් ගන්න හිතන් ඉන්නවා නම් ඔයාට අත්‍යවශ්‍ය වෙන දේවල් මොනවද? ඔයාට කොච්චර මුදලක් ඔයාට වැය වෙනවද කියලා සාමාන්‍ය සරල මේ වීඩියෝ එක හරහා කතා කරුවා. ඔයගොල්ලන්ටත් යම්කිසි ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එක අන්තිමට මගේ නම්බර් එක තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් මාසම සම්බන්ධ වෙන්න කිසිම ගැටලුවක් නැහැ. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හැම වෙනකම් මම ගිලෙන්නම්. මම චෙෆ් මිලාන්.